පුතේ එහෙනම් දෙවෙනි ඉනිමත් ඉවර වුණානේ. ඔව් ඉවරයි ඉවරයි. ඔව් ඔය නිකට අරන් යනවට වඩා හොඳයි ඉවර කරපු එක. අම්මලාට තමයි දුක ඉතින්. දැන් ඉතින් වෙන කතාවක් හොයාගන්න වෙනවා ඒ වෙලාවත් බලන්න. මං දැක්කා Facebook එකේ පුතේ අර එයාලා මොකද ට්‍රෙන්ඩ් එකක් පටන් අරන් කට්ටිය දෙවෙනි ඉනිම පටන් ගත්ත එකයි ඉවර වෙද්දී තියෙන අර එයාලගේ වෙනස්කම්. ඔව් සමහරුන්ට ළමයිත් හම්බ වෙලා. ඒ කාලේ මේ ඉස්කෝලේ ගියපු උණු. ඒ මගේ 2017 ෆොටෝ එකක් හොයලා දෙනවකෝ. ආ ආ හරි හරි. මං බලන්න ඕනේ මේ. මේ ට්‍රෙන්ඩ් එක යන්න කලින් එවන්නකෝ. ඔයා දාන්නේ නැද්ද? නෑ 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 මං දාන්නේ නෑනේ ඕවා. ආ උඹ කොහෙ දාන්නද? උඹ ඒ කාලේ කරපු තාක් කල් කරේ කුපාඩි වැඩ විතරමනේ. ඈ ඕනාවට එපාට එක්සෑම් ලියලා ඈ බාගේ රිසල්ට් අරගෙන ඇවිල්ලා ඇයි ඉස්කෝලෙන් පැනලා මාට්ටු වුනේ? ඒ විතරනේ අර අනවශ්‍ය මේ සයිට් වලට ගිහිල්ලා මගෙන් පිත්ත කැඩෙන්න ගුටි කෑවේ. මට ජීවිතේට අමතක වෙන්නේ නෑ. උඹ අර බ්ලේඩ් එක අත ළඟ තියාගෙන ආ අංජලි මට ඕනේ අංජලි මට ඕනේ කියලා කෑ ගහ හිටියා. ඈ නින්ජා හටෝරි වගේ. මේ වීඩියෝ බලන්න. මේ වීඩියෝ බලන්න. මේ මොකද්ද මේ? මේකේ තියෙනවා දෙවෙනි ඉනිම ඇත්තම අවසානය බලන්න. මේ වීඩියෝ එක? ඕකේ තමයි හරි එන්ඩින් එක තියෙන්නේ. ඇයි අමීෂාට පණ ඇවිල්ලාද? බලන්න බලන්න. පොඩ්ඩක් ඉන්න මං බලන්න. ඔය දෙන්නම එකම තාත්තගේ අම්මලා දෙන්නෙක් වුණාට. අනේ. ඌරු මූසලයා.